මොනාද මේ? මේ තමා මචන් SG90 servo motors. මේකට මේ වගේ ගැජමැටික් ටිකක්කුත් හම්බෙනවා. මේක ප්ලාස්ටික් වලින් තමා හදලා තියෙන්නේ. මූටේ කහ රතු කළු වයර් තුනක් තියෙනවා මචන්. මේ තියෙන්නේ අර එක එක ගැජට් සෙට් කළාම තියෙන විදිය. මේ යකා ප්‍රෝග්‍රෑම් කරන්න. I use Arduino Uno board මචන්. මේකේ වයර් කොට නිසා ජම්පර් වයර් දාලා එක්ස්ටෙන්ඩ් කරගත්තා. කහ වයර් එක PWM කැමති පින් එකකට කනෙක්ට් කරගන්න පුළුවන්. මොකද මූ ඇනලොග් සිග්නල්ස් වලින් තමා වැඩ කරන්නේ. රතු 5 වෝල්ට් සහ කළු ග්‍රවුන්ඩ් විදියට මම මේක සෙට් කරගන්නවා. මේ තියෙන්නේ අංශක 90ට කෝඩ් එක. මේ තියෙන්නේ අංශක 180ට කෝඩ් එක. මේ විදියට කැමති කෝණයකට මේක සෙට් කරගන්න පුළුවන්.